දැන් අපි අර වැඩසටහන පටන් ගමු. මේක ෆ්‍රී වර්ක්ෂොප් එකක්. ඒ කියන්නේ මම බොහෝ දේවල් කියන මේ කියන්නේ මේක සම්බන්ධව. මොකද ඇත්තටම ඔයගලන්ට තේරෙයි අපිට කොච්චර මේ පොඩි කාලයක් ඇතුළතද මේ කියන්නේ මේ වගේ පොඩි කාලයක් ඇතුළත එහෙම මේ දෙයක් මේ කියන්නේ ලොකු දෙයක් කරන්න බෑ. කුඩා පොඩි දෙයක් තමයි කරන්න පුළුවන්. මොකද ෆැබ්‍රික් පේන්ටින් කෝස් එක බේසික් එක මාස 3ක්, ඇඩ්වාන්ස් එක මාස 6ක්. ඉතින් ඒකෙන් ඔයගලන්ට මේ පොඩි දෙයක් යම් කිසි දෙයක් තමුන්ට ප්‍රයෝජනයකට ගත හැකි සරල දෙයක් කියලා දෙන්න තමයි හිතුවේ. සහ ඊට වඩා මට ඕන වුණේ මේකේ තියෙන වටිනාකම මේකෙන් මොනවටද අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් මොන දේවල් සඳහාද කරගන්න පුළුවන් අර එන්නේ ඒක කියලා දීමත් මේකේ එක අරමුණක්. හරි. එතකොට දැන් මෙතන මම හිතන්නේ මගේ ක්ලාස් එකේ දැනට එන අය ඉන්නවා කොහෙත්ම කිසිම දෙයක් දන්නේ නැති අය ඉන්නවා. ඉතින් ඒකින්ද දැන් මම කිසිම දෙයක් දන්නේ නැහැ කියන අදහසෙන් තමයි අද වැඩසටහන කරන්නේ. මොකද අලුතෙන්ම අද ජොයින් වෙච්ච කෙනෙකුට කිසිම මේ ෆැබ්‍රික් පේන්ටින් ගැන කිසියම්ම දෙයක් දන්නේ නැති කෙනෙකුට ගැලපෙන විදිහට තමයි කරන්න අදහස් කරන්නේ. මොකද අපි මම කියවනේ ෆැබ්‍රික් පේන්ටින් අර අපිට ඕන දෙයක් අපි ඉගෙන ගන්නකොට ටික ටික මේ කරන්න තමයිනේ පුළුවන් වෙන්නේ. ඉතින් එහෙම තමයි. එතකොට දැන් අපි මම පොඩ්ඩක් අද ෆැබ්‍රික් පේන්ටින් සහ හෑන්ඩ් එම්බ්‍රොයිඩරි සාම්පලුත් කීපයක් පෙන්නනවා. ඔයගලන්ට එක්සිබිෂන් එකකට ගියා වාගේ තියෙයි. එක්සිබිෂන් එකකට ගිහිල්ලා බලනවා වගේ. දැන් ඉතින් අද කාලේ නම් මම අන්තිම එක්සිබිෂන් එක කරේ 2015. ඉතින් දැන් නම් ඉතින් කවදා එක්සිබිෂන් එකක් කරන්න පුළුවන් වෙයිද කියන්න අමාරුයි. ඒ විදිහට තමයි තියෙන්නේ. මට පොඩි වෙලාවක් දෙන්න මේකේ මාව පේන්නේ නැද්ද? ඔයගලන්ට මාව පේන්නේ නැද්ද? පේනවා මාව පේන්නේ මිස්තර මේ හොට් ලයිට් එක දාලා පේනවද පේනවා මිස් පේනවා. හොට් ලයිට් දාලා නැහැ නේ මිස්. පින් කරනහම ඔෆ් වෙනවා. ඉන්න මම ඉන්නේ. කටහඬ විතරයි දැනෙන්නේ. ඔහොම ඉන්න මම බලන්නම් මොකද්ද කියලා ප්‍රශ්නේ. නෑ මිස් පේනවා. ගැහෙනවා පේනවා දෙකම. දෙකම තියෙනවා මිස්. මිස් කට්ටියකට තාම ජොයින් වෙන්න බෑ කියලා තියෙනවා. මොකද්ද? සමහර කට්ටිය ජොයින් වෙන්න බෑ කියලා තියෙනවා. ඕකේ. ජොයින් වෙන්න බැරියයි. මම මීටින් සෙටින්ග්ස් වලට ගිහලා පොඩක් හදන්නම් 100ට මේක 100ට වඩා මේ බැරිද දන්නේ නැහැ. ඔව් මිස් මේක 100යි පෙන්නන්න තියෙන්නේ. බලන්න මිස් 100යි පෙන්නන්නේ. එහෙම වුණොත් තව දවසක් හරි කරමු. නැත්නම් ඒගොල්ලන්ට මේක දාන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි ওই වීල පහ ජොයින් වෙන්න කිව්වේ. මම පොඩ්ඩක් බලන්නම් security. මොකද මම අර ගෙවලා තියෙන එක නිසා සාමාන්‍යයෙන් පුළුවන් වෙන්න ඕනේ. මම හදලා තියනවද දන්නේ 100ට එකයි. They'll have to put the video on, Manel. Yeah, it is on. It is on. No, not yours. Yeah, not yours. The people who are watching, they'll have to also put the video on it. Only one person. Now nobody. මේ ඔයගලන්ගේ audio video දෙකම off කරගන්න. මොකද එතකොටත් අර මේක පොඩක් disrupt වෙනවා මේ මිස් ගොඩක් අය කියනවා ජොයින් වෙන්න බෑ කියලා. මම දැන් ආයි ලින්ක් එක දැම්මා. මේක ශාමින්දි මේකේ 100ක් පෙන්නනවා. හැබැයි ඒනට පුළුවන්නේ වෙනදාට යනවනේ මේ 100ට වැඩිය. ඔව් 100 පන්නලා ගිහින් තියෙනවා. ඒක තමයි මමත් බලන්නේ. මම මේ මීටින් සෙටින්ග්ස් වලට ගිහිල්ලත් බැලුවා. මම දන්නේ ඒක නම් ඇයි කියලා. මේකේ මොකුත් පෙන්වන්නේ නැහැ. නෑ එහෙම නෑ. එහෙම එකක් නෑ. මේගොල්ලන් බලමු අපි බලන්න. මොකක් හරි ඇති. මටත් ඒක තේරුම් ගන්න බෑ ඇයි කියලා. මේකේ නම් මොකුත් පෙන්වන්නේ නැහැ.
මිස් මේ ලින්ක් එක නිල් පාටින් වැටුන් නැත්තම් ඒ ජොයින්ට් වෙන්න බෑ. ඔව් නෑ ඉතින් නිල් පාටෙන් වැටුණා මේ 100ක්ම ජොයින් උනේ ඒකනේ. දැන් ඕගලන්ට මාව පේනවද හොඳටම? මිස්ස පේනවා මිස්. හොඳටම පේනවා. මාව පේනවා මම ස්පොට්ලයිට් දාන්න ඕනේ ඒකයි. ඔව් මිස් ස්පොට්ලයිට් එක දාලා නැහැ. ඔව් අනිත් අයගේ වීඩියෝ ඔන් කරගන්න එපා. ඔක්කොමලාගේ Miss? වීඩියෝ ඔඩියෝ මිස් ඒකේ ඒගොල්ලන්ට මෙසේජ් එකක් එනවලු මැක්සිමම් 100 ඉන්නවා කියලා. එහෙම ප්‍රශ්නයක්. ඉතින් ඒක වෙන්න බෑනේ ශාමින්දී. නෑ අපි මිස් ඒක ඒක වෙනදාට මටත් ආවා. මමත් ලොග් වෙද්දී ඒ මෙසේජ් එක ආවා. ඒ වුණාට ආයි ආයි try කරනකොට පුළුවන්. ඒ කෙනෙක් අයින් වුණොත් එක්කෙනෙක්ට පුළුවන් ඇති. ඒකයි මම. පුළුවන් වෙනවා ඒකයි වෙන්නේ. ඒ වුණාට එහෙම නෑනේ ශාමින්දී. අපි ගිය සැරේ 160ක්ද කොහෙද හිටියානේ. ඒකනේ මේකේ වෙන settings වල මොකක් හරි මම ගිහින් බැලුවා settings වල දැන්. ඔයා පොඩ්ඩක් ඔතනින් බලන්න ශාමින්දී බලලා පොඩ්ඩක් මට කියන්න මේ අපි දැන් ඉන්න. ඉන්සීට් කරමු නැත්නම් අනිත් අයට ආයේ මේක රෙකෝඩින් එක හරි දෙන්න පුළුවන් නේ. ඔව් මං එහෙම දාන්නම් මෙසේජ් එක. ඔව් දාන්න මේ මට මේකේ මෙතන හදන්න දෙයක් මිස්ට නෑ. තමයි හදන්න වෙන්නේ මිස්ගේ පැත්තේ. මම ඔයාලට හොස්ට් දුන්නොත් පුළුවන් වෙයිද? දාන්නකෝ බලන්න මිස් මම බලන්න. ආ. ආවන දැම්මා. ළමයි පොඩ්ඩක් අපි පොඩ්ඩක් බලමු මොකද පවුනේ අනික් අයට ජොයින් වෙන්න බැරි වෙලා ගොඩක් පිරිසක් ඉන්නවනේ. ඒකින්ද අපි පොඩි වෙලාවක් ගමු ඒකට. හරි මිස් කමක් නැහැ. මීටින් සෙටින්ග්ස් වල එහෙම එකක් පෙන්වන්නේ නැහැ. මොකද කරන්නේ? අප්පා ඉතින් තාත්තා ඔක්කොලා අර මාකොල පාස්.